ආදරයෙන් පිළිගන්නවා ඔයාලා හැමෝම මගේ YouTube channel එකට. අද මම ඔයාලට අරගෙන ආවේ අපි හැමෝගෙම ළඟ තියෙන ස්මාර්ට්ෆෝන් එක භාවිතා කරලා ගොඩක් ලේසියෙන්ම කරන්න පුළුවන් තවත් සාර්ථක e-money වෙබ්සයිට් එකක් ගැන තොරතුරු. මේ වෙබ්සයිට් එක ගැන ඔයාලට තොරතුරු ටිකක් කිව්වොත් මේ වෙබ්සයිට් එකේ වැඩ කරන්න වයස් ભેදයක් නැහැ. කිසිම විදියක මුදල් ආයෝජනයක් ඔයාලට කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ නිසා පාසල් යන කෙනෙක්ට වුණත් ලේසියෙන්ම වැඩ කරලා දවසකට සැලකිය යුතු ආදායමක් මේ වෙබ්සයිට් එක හරහා ලබා ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකට යන්න කලින් ඔයාලට මතක් කරන්න පුංචි දෙයක් තියෙනවා. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් මේ දැන්ම මගේ channel එක subscribe කරලා ඉස්සරහ තියෙන bell icon එකත් click කරගෙනම අද වීඩියෝ එකට යමු. හරි යාළුවනේ මේ වෙබ්සයිට් එකේ link එක මම පහළ comment box එකේ pin කරලා තියෙනවා. ඔයාලා link එක click කරාම මෙන්න මේ වගේ interface එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. මේ වෙබ්සයිට් එකේ වැඩ කරන්න කලින් අපි මුලින්ම වෙබ්සයිට් එකේ account එකක් create කරන් ඉන්න ඕනේ. මම දැන් ඔයාලට කියලා දෙන්නම් අපි කොහොමද ඒක කරන්නේ කියලා. ඔයාලට පේනවා මෙතන තියෙනවා sign up now කියලා බටන් එකක්. අපි ඒක ක්ලික් කරන්න ඕනේ. ඒ බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මෙතනදී account එකක් create කරගන්න ඔයාලට අවශ්‍ය details තමයි මෙයාලා ඉල්ලන්නේ. ඔයාලා මෙතනට ඔයාලගේ නිවැරදි details ලබා දෙන්න ඕනේ. මෙතනදී මුලින්ම ඔයාලගේ නම තමයි අහන්නේ. නිවැරදිව නම enter කරන්න. ඊට පහළ තීරුවේ යාළුවනේ වැඩ කරන හොඳ email address එකක් enter කරන්න. ඊට පහළ තීරුවේ ඔයාලට පුළුවන් හොඳ strong password එකක් enter කරන්න. විශේෂයෙන්ම තව දෙයක් කියන්න ඕන. ඔයාලා මෙතනදී enter කරන නම ඒ වගේම email address එක අපි account එක create කරාට පස්සේදී වෙනස් කරන්න බෑ. ඒ නිසා නිවැරදි හොඳ email address එකක් වගේම ඔයාලා භාවිතා කරන නිවැරදි නම ඇතුළත් කරන්න වග බලා ගන්න ඕනේ. ඊට පහළ තීරුවේ ඔයාලගේ රට තමයි අහන්නේ. ඔයාලට පුළුවන් ඒ තීරුවේම ඉස්සරහා තියෙන මේ හිස භාවිතා කරන්න. ඊහිස ක්ලික් කරාට පස්සේ රටවල් ලිස්ට් එක වැටෙනවා. එතනින් ඔයා ශ්‍රී ලංකා කියන එක සිලෙක්ට් කරගන්න ඕනේ. රටත් සිලෙක්ට් කරගත්තට පස්සේ ඊට පහලින් තියෙන කැප්චර් කෝඩ් එක ෆිල් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ පහළ තියෙන එයාලගේ terms and conditions වලට ඔයාලා එකඟ වෙනවා කියලා මේ චූටි කොටුවට ටික් එකක් දාලා create my account කියන බටන් එක ක්ලික් කරගෙන මේ වෙබ්සයිට් එකේ සාර්ථකව account එකක් create කරගන්න. මේ විදියට create my account කියන බටන් එක ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මේ වෙබ්සයිට් එකෙන් alert එකක් එනවා. ඒකේ සඳහන් වෙන්නේ account එක create කරා ඒත් ඔයාලා enter කරපු email එක confirm කරගන්න ඕනේ. ඉතින් යාළුවනේ ඒ confirm කරගන්න email එක ඔයාලගේ email address එකට මේගොල්ලෝ එවනවා mail එකක්. ඒ mail එකේ තියෙන විදියට click here කියලා මෙතන තියෙන link එක ඔයාලා click කරන්න ඕනේ. හරි යාළුවනේ මේ තියෙන්නේ එයාලා මට එවපු mail එක. මේකේ සඳහන් වෙනවා click here කියලා. එතන තියෙනවා link එකක්. අපි ඒක click කරගන්න ඕනේ. ඔයාලටත් පුළුවන් ඔයාලා දීපු email address එකට එයාලා එවපු mail එක බලන්න ඔයාලගේ Gmail app එක open කරගෙන. මේ click here කියන තැන තියෙන link එක click කරාට පස්සේ ඔයාලට පුළුවන් නැවතත් අපි හිටපු website එකටම යන්න. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න ලැබෙන්නේ. මෙතනදී යාලා ආයෙත් alert එකක් එවලා තියෙනවා. එතනින් කියනවා අපේ email address එක confirm වුණා. ඒ නිසා අපිට කිසිම ප්‍රශ්නයක් නැතුව වෙබ්සයිට් එකට දැන් log වෙන්න පුළුවන් කියලා. මේ page එකේ උඩම තියෙනවා email, password, ඒ වගේම captcha code එකක් fill කරන්න, ඒ වගේම submit button එකක්. මෙන්න මේ ඔස්සේ ගියොත් තමයි අපිට මේ වෙබ්සයිට් එකට සාර්ථකව log වෙන්න පුළුවන්. ඔයාලට පුළුවන් ඔයාලා කලින් දීපු email address එක, ඒ වගේම ඔයාලා දීපු password එක ඇතුළත් කරලා මේ captcha code එකත් fill කරලා submit button එක click කරන්න. ඊට පස්සේ ඔයාලා සාර්ථකව වෙබ්සයිට් එකට log වෙනවා. විදියට අපි වෙබ්සයිට් එකට සාර්ථකව ලොග් වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න ලැබෙන්නේ. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් අද දවසට ඔයාලට කරන්න ලැබෙන ටාස්ක් මොනවද කියලා.
හරි යාළුවනේ මම දැන් ඔයාලට කියලා දෙන්නම් අපි කොහොමද ටාස්ක් එකක් සිලෙක්ට් කරගෙන නිවැරදිව ඒ ටාස්ක් එක කම්ප්ලීට් කරන්න කියලා. මේ විදිහට ගොඩක් ටාස්ක් තියෙනවා. ඔයාලට පුළුවන් කැමති එකක් සිලෙක්ට් කරගන්න. මම මෙන්න මේ ටාස්ක් එක සිලෙක්ට් කරගන්නවා. මේ විදිහට ටාස්ක් එකක් සිලෙක්ට් කරගත්තට පස්සේ ඒ ටාස්ක් එකට අදාළව සියලුම විස්තර අපිට මෙතනදී බලා ගන්න පුළුවන්. මෙයාලා කියන විදිහට මේ ටාස්ක් එක දැනට 15 දෙනෙක් කම්ප්ලීට් කරලා තියෙනවා 100 දෙනෙක්ට කරන්න පුළුවන්. ඒ වගේම මේ ටාස්ක් එක ෆිනිෂ් කරාට පස්සේ අපිට $0.06ක මුදලක් earn කරන්න පුළුවන්. අඩුම වශයෙන් වැය වෙන්නේ මිනිත්තු 3ක වගේ කාලයක්. ඊට අඩුවෙන් වුණත් අපිට මේ ටාස්ක් එක ෆිනිෂ් කරන්න පුළුවන් කියලා මෙයාලා කියනවා. ඉතින් යාළුවනේ මෙතනදී අපිට කරන්න තියෙන්නේ YouTube වීඩියෝ එකක් බලලා ඒ වීඩියෝ එකට ලයික් කරලා ෂෙයා කරලා ඒ වගේම වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන එක. ඉතින් මේ විදියට අපි ටාස්ක් එක කරන්න කලින් වගේම පස්සෙත් මෙයාලට අවශ්‍ය ප්‍රූෆ්ස් ගන්න ඕනේ. ඒ කියන්නේ මෙයාලට අපි ටාස්ක් එක කරා කියලා හරියටම කරා කියලා සාක්ෂි තියෙන්න ඕනේ. ඉතින් මේ කියන විදියට මෙයාලට ඕන වෙන්නේ ස්ක්‍රීන්ෂොට්. ඉතින් ඔයාලා ටාස්ක් එක කරන්න කලින් ඒ වගේම කරාට පස්සේ ඔයාලට පුළුවන් ස්ක්‍රීන්ෂොට් අරගෙන මේ හා පැත්තේ තියෙන proofs box එකේ ඒවා අප්ලෝඩ් කරලා ඊට පහළ තියෙන I confirm that I have follow instructions and completed this task කියන බටන් එක ක්ලික් කරන්න. ඉතින් මේ තියෙන link එක හරහා ගිහිල්ලා ඔයාලට අදාළ YouTube පිටුවට යන්න පුළුවන්. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට තමයි මේ ටාස්ක් ඔයාලට කම්ප්ලීට් කරන්න තියෙන්නේ. විශේෂත්වයක් තමයි මෙතනදී දවසකට කම්ප්ලීට් කරන්න පුළුවන් ටාස්ක් මෙච්චරයි කියලා කිසිම ලිමිට් එකක් නැහැ. ඔයාලට කරන්න පුළුවන් තරම් ටාස්ක් ප්‍රමාණයක් දවසට කම්ප්ලීට් කරන්න පුළුවන්. ඒ වගේම ගොඩක් උවමනාවෙන් මේ ටාස්ක් කම්ප්ලීට් කරලා වැඩි ප්‍රමාණයක් ටාස්ක් කම්ප්ලීට් කරත් ඔයාලට පුළුවන් දවසකට $5කටත් වැඩි මුදලක් මේ වෙබ්සයිට් එක හරහා earn කරගන්න ගොඩක් ලේසියෙන්ම. ඇත්තටම කරන්න තියෙන චූටි වැඩ ඔයාලට ඇඩ් ක්ලික් කරන්න තියෙවි, YouTube වීඩියෝස් බලන්න තියෙයි, ඒවට ලයික් දාන්න තියෙයි, කමෙන්ට් දාන්න තියෙයි, ඒවා ෂෙයා කරන්න තියෙයි, වෙබ්සයිට් බලන්න තියෙයි, ඒ වගේම වෙබ්සයිට් වලට රිවිව්ස් ලියන්න තියෙයි. මෙන්න මේ වගේ චූටි දේවල් තමයි මෙතනදී ටාස්ක් කියලා ඔයාලට කරන්න තියෙන්නේ. ඔයාලා මෙන්න මේ විදියට ටාස්ක් කම්ප්ලීට් කරාම ඔයාලා විසින් දීපු ප්‍රූෆ්ස් චෙක් කරලා බලලා එයාලා තීරණය කරනවා ඔයාලා හරියටම ටාස්ක් එක කම්ප්ලීට් කරලාද නැද්ද කියලා. ඉතින් ඔයාලා ටාස්ක් එක හරියටම කම්ප්ලීට් කරලා නම් ඒ ටාස්ක් එකට අදාළ amount එක ඔයාලගේ account balance එකට add වෙනවා. හරි යාළුවනේ. ඔයාලට මේ පේනවා උඩ තියෙනවා ටාස්ක් I finish කියලා බටන් එකක්. මෙන්න මේ බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලා ෆිනිෂ් කරපු ටාස්ක් ගැන විස්තර. ඒ ටාස්ක් වලට ලැබිච්ච amount එක කොච්චරද කියලා වගේ විස්තර එතනදී බලා ගන්න පුළුවන්. හරි අපි දැන් බලමු මේ වෙබ්සයිට් එකෙන් අපි earn කරන මුදල් කොහොමද withdraw කරගන්නේ කියලා. ඔයාලට උඩ පේනවා යාළුවනේ බටන් සෙට් එකක්. මේකේ තියෙන withdraw බටන් එක අපි ක්ලික් කරගන්න ඕනේ. මේ විදියට withdraw බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන්. මෙතනදී මෙයාලා කියන විදියට අපිට withdraw එකක් කරගන්න නම් අපේ මේ වෙබ්සයිට් එකේ account balance එක $8ක්වත් වෙන්න ඕනේ. ඒ වගේම මෙයාලා withdraw කරන්නෙත් PayPal account එකකට. PayPal account එකක් තියෙන ඔයාට ගොඩක් ලේසියෙන්ම මේ වෙබ්සයිට් එකෙන් withdraw එකක් ලබා ගන්න පුළුවන්. PayPal account එකක් නැති කෙනෙක්ට වුණත් PayPal account එකක් create කරගන්නත් හැකියාව තියෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් withdraw එකක් ලබා ගන්න. ඉතින් මේ කියන විදියට මෙයාලා දීපු මේ email address එකට අපි message එකක් දාන්න ඕන අපිට withdraw එකක් ඕන කියලා. අපි මේ වෙබ්සයිට් එකට register වෙච්ච email address එක, ඒ වගේම PayPal email එක, ඒ වගේම ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් last login info යටතේ බලා ගන්න පුළුවන් IP address එක. අපි අන්තිමට log වෙද්දී අපේ IP address එකත් මෙතනට ඇතුළත් කරන්න ඕනේ. ඊට පස්සේ අපිට පුළුවන් අපේ withdraw එක request කරන්න. ඊට පස්සේ යාළුවනේ මෙයාලා කියන විදියට අපේ withdrawal එක අපිට ලැබෙනවා දවසක් හෝ දවස් දෙකක් ඇතුළත withdraw එක අපිට ලබා ගන්න පුළුවන් සාර්ථකව. මං කලින් කිව්වා වගේ කිසිම ආයෝජනයක් නැතුව මේ වෙබ්සයිට් එකේ වැඩ කරන්න පුළුවන්. හැබැයි ඩිපොසිට් එකක් කරලා වැඩ කරන්න කැමති කෙනෙක්ට ඒ අවස්ථාව වෙබ්සයිට් එක මගින් ලබා දීලා තියෙනවා.
ඔයාලට ඩිපොසිට් එකක් කරලා වැඩ කරන්න ඕනේ නම් ඔයාලට පුළුවන් ඩිපොසිට් එකක් කරන විදිය සම්බන්ධ විස්තර මේ withdraw බටන් එකට එහා පැත්තේ තියෙන ඩිපොසිට් බටන් එක ක්ලික් කරලා ලබා ගන්න. ඉතින් යාළුවනේ ඔයාලා ඩිපොසිට් එකක් මේ වෙබ්සයිට් එකට කරනවා නම් ඒකේ සම්පූර්ණ වගකීම ඔයාලා බාර ගන්න ඕනේ. ඒ වගේම මම විශේෂ දෙයක් කියන්න ඕන. ඩිපොසිට් එකක් කරලා වැඩ කිරීමේදී ඩිපොසිට් එකක් නොකර වැඩ කිරීමේදී වෙනසක් තියෙනවා. මොකද ඩිපොසිට් එකක් නොකර වැඩ කරනට වඩා ඩිපොසිට් එකක් කරලා වැඩ කරද්දී ඒ ටාස්ක් වලට ගෙවන amount එකේ වෙනසක් තියෙනවා. ඉහළ අගයක් තියෙනවා. ඒ නිසා කැමති කෙනෙක්ට පුළුවන් මේ වෙබ්සයිට් එකට යම් මුදලක් ඩිපොසිට් කරලා high levels වල ටාස්ක් කරලා ලොකු ආදායමක් ලොකු ඉන්කම් එකක් ඉක්මනටම ලබා ගන්න. මේ වෙබ්සයිට් එක සම්බන්ධ මේ විස්තර ටික තමයි මට ඔයාලට කියන්න තියෙන්නේ. ඔයාලා මොකද හිතන්නේ අද වීඩියෝ එක ගැන? වීඩියෝ එක සම්බන්ධ මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම්, ඒ කියන්නේ වෙබ්සයිට් එක සම්බන්ධව නොතේරුණු තැනක් තියෙනවා නම් වීඩියෝ එකේ ඔයාලා ඒ ගැන අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් කරන්න. වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ලයික් එකක් දාන්න යන්නත් අමතක කරන්න එපා. ඉස්සරහටත් මේ වගේ වැදගත් වීඩියෝස් නරඹන්න දිගටම මගේ channel එකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න. වීඩියෝ එක තවත් කෙනෙකුට වැදගත් වෙයි කියලා හිතනවා නම් වීඩියෝ එක ෂෙයා කරන්න. එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් ආයිත් හමු වෙමු. හැමෝටම සුබ දවසක්.